මම ආවා මෝල් ඔෆ් එමිරේට්ස් එකට. කිසි ප්‍රශ්නයක් නෑ. දුබායි එකේ සාමාන්‍ය විදියට මිනිස්සු වැඩ කරගෙන යනවා. හරි සතුටුයි. මම දැන් මෝල් ඔෆ් එමිරේට්ස් එකේ ඉන්නේ. මමත් ආවා පොඩි වැඩකට මෝල් ඔෆ් එමිරේට්ස් එකට. මාත් ආවා මෝල් ඔෆ් එමිරේට්ස් එකට පොඩි වැඩකට. ඒ වැඩේ කරමින් තමයි ඉන්නේ මම. ඉතින් කොහමද? හොඳයිද? මෙන්න මේක තමයි මෝල් ඔෆ් එමිරේට්ස් කියන්නේ. හරි ලස්සන තැනක් ඈ මෝල් ඔෆ් එමිරේට්ස් කියන්නේ මාර ලස්සන තැනක්. මං ඉතින් ආවා එතනට පොඩ්ඩක්. චේන්ජ් එකටත් එක්ක නේද? චේන්ජ් එකකුත් තියෙන්න එපා ඉතින්. හොඳයි නේද? මේක තමයි මෝල් ඔෆ් එමිරේට්ස් එක.